ඇන්ටනි අයියට තේක පුදපු පිදිල්ලෙන්ම පේනවා රාණි අක්කගේ හිතේ තියෙන ස්වාමි භක්තිය. එකෙන්ම මොනව නැතත් මං අන්න ඒකට නම් ඔයාට ගරු කරනවා රාණි අක්කා. මේ ඇස් දෙක පා බේමුළු සුදු ඇල්ලටම නෑ ඔයා වගේ ස්වාමි භක්තියෙන් ඉන්න බිරිඳක්. ඒ වගේම ඔයා වගේ බිරිඳ භක්තියෙන් ඉන්න ස්වාමියෙක්. භක්ති බිරිඳ භක්ති ස්වාමි භක්ති ජෝඩු. මේ ඒක නෙවෙයි මුළු සුදු ඇල්ලේ අනාගත පරපුරටම එකෙන්ම ඔයාල දෙන්න ආදර්ශයක් අනේ. දැන් පේනවනේ අපේ පාලි නැන්දට වෙච්ච දේ. කුළුන් දුලේම නැන්දම්ම කෙනෙක් වෙච්ච එයාගේ දුවගේ නීත්‍යානුකූල ස්වාමියා වෙන අමගාන්න. ඉතින් කොහමද අනේ ඒගොල්ලොන්ට කටක් කරලා නැන්දම්ම කියලා කියන්නේ? හැබැයි බලන්නකෝ එක අනිද්දා වෙද්දී එකෙම් අපිට ආරංචි වෙයි අපේ චූටියා තට්ටු වෙච්ච තාලෙට රංගනියවත් තට්ටුනා කියලා. ඔව් ඉතින් එතකොට ඉතින් අයගෙනුත් නිදහස්නේ. කෝකෙන්දනේ රාජාබටෝන එකෙන්. මොන රාජාවදනේ? උඹ මේ කොලේ වාල ගහන්න හදන්න එපා. උඹ මේ රටපටෝන කතන්දර රාජවත් පටලෝල උගුරු ලක්ෂක මාර කතරද ගවා. කාගෙනදනේ ඕගොල්ලෝ මේ ආන්නේ? ආන දෙයක් තේරෙන්න ආන්නකොනේ. ජෝඩුවත් එක දෙවත්තට වෙලා අන්ඩර දෙමල කියවන්නේ. අහන්නේ අහන්නේ සැලුන් එකේ රාජ ගැන. උඹට ඔය තරම්ම පැටලෙන්න සුදු වැල් රාජ රොත්තක් ඉන්නද? සැලුන් එකේ රාජ කිව්ව මේ අපේ බුකි අරිසගේ බාබරාද? දැන් එතකොට බුකි අරිසගේ බාබරා නිව්සීලන්ඩ යන්න මට 1.50ක් දුන්නා. ඔයාලට අන්ද කයිප්පු කැවිලා දනේ. එයාට එහෙම විසි කරන්න 1.50ව තිබ්බනම් මේ ඇරිසඩ දැලිපිය නටන නටෝ ඉඳී දනේ එයා. ඔය රංගනියාගේ ගින්න එකෙන්ම පත්තු වෙලා බාබරාට යන්නේ නමන් නැතුව පාරට වැටිලා ඉඳිද්දි එකෙන්ම ඌට ඇටෙන්න යන රුපියල් 1000 දුන්නේ මං. ඒ වෙලාවේ ඇරිසිත් ඔය කොහෙද තොලොංචි වෙලා මේ අසරණ අයා එනකන් රෙදි බෑගියක් තරම් අර සමනලෙක ළඟ මේව නිදි කිරනවා. මං ඇම්බසියට ගිහිල්ලෙද්දි ඔය බාබරා මාව දැකලා අනා සම්පතා මල්ලියා කියලා මට දුක කිව්වා. මං එකෙන් මෙයාට රුපියල් 1000ක් දීලා එයාව කළුතර පිටකොටුව ඉන්ටර්සිටි එකකට පට්ටල් කරා. එහෙම මට අතපාපු එකාගෙන් මං 1.50ක් ගත්ත කියලා ඕගොල්ලෝ කියනවා. කවුදනේ ඕගොල්ලොන්ට මේ ආසපොලෝ නූනන අපරාධ කතා කියන්නේ? හරි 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 ඒ කතාව පැත්තකින් තියපන්කෝ. දැන් මට කියපන් මේ සුදුවැල්ල පුරාවටම ගලාගෙන යන මේ ඩෙන්සිලාගේ අක්කගේ පුතාගේ ප්‍රශ්න මොකද්ද කියලා කියපන් බලන්න. එකෙම්ම කිසි ප්‍රශ්නයක් නෑ ඇන්ටනි අයියා. එයා ලබන මාසේ 15 යනවා. මේ එකෙම්ම මං ඒක ඔයාලට කිව්වේ නැත්තේ මේ ඒ කාලේ ඔයාලගේ හිතරිදෙයි කියලා තියෙන බයට. ඒ මොකටද? ඩෙන්සිලාගේ අක්කගේ පුතා රට යනවා කියලා අපේ හිතරිදෙයි? නෑ ඉතින් මේ මම එයාට මේ පට්ටල් කරලා දුන්නේ අපේ චූටියාගේ වීසා එක. බලන්නකෝ අනේ ඕගොල්ලෝ කිසිම හිතක් පපුවක් නැතුව අහිංසක මිනිස්සුන්ගේ මානුෂීය ඇඟීම් එක්ක සෙල්ලම් කරනවනේ අනේ. මගේ පිණි කඳුනේ උඹේ අපේ හැරියාගේ මාකරි ප්‍රශ්නයක් තිබුණා. පිස්සුනේ යන්නේ මොකෝ එයත් එක්ක ප්‍රශ්නයක් තියෙන මම බුකිකාරයෙක් නෙමෙයිනේ යන්නේ. ඔයාට කියන්න ඇන්ටනි අයියා ඊයේ පෙරේද දවසක ඇරිසම ආව යාගෙන ඇවිල්ලා මට කියනවා අතවමාර රටවමාරක් දෙන්නම් මේ
එයාගේ කොල්ලවත් අපේ අම්මා ගාවට පටවලා දෙන්න කියලා. ඔව්. ඉතින් ඔයා මොනවාද කිව්වේ? එයාත් ඉතින් බෑ කියන්න බැරි කතන්දරයක් ඉඳා මං එයාට කිව්වා ඇන්ටනි අයියාගේ කේස් තුනක් තියෙනවා ඒක ෆයිල් කර සැනින් අම්මට වචන දාලා බලන්නම් කියලා. පේනවනේ ඉතින් මිනිස්සුන්ගේ හැටි. හැම එකම බලන්නේ කැත්තෙන් හරි උදැල්ලෙන් හරි කමන්නේ කරටිය කඩාගෙන. මොකක්ද අනේ මේ කතාව? කියන දේත් තේරෙන්න කියන්නකෝ වණන් නැතුව. මෙයාට ඔය රාජාගේ කෙප්පේ අතහැරලා තින්නේ හැරිසා. ආ? හැරිසා? දැන් ඉතින් පේනවනේ ඒකට හේතුව. අනේ මන්ද සම්පතා වචනයක් වැරදුනාමත් අම්මට තාත්තට ආව දුස්සන මඩු තුනක් මේ රටේ හොන්න පටලගෙන ප්‍රමත් ඉල්ලන් කෑවද කියලා හිතනවා බං. Thank you.
මගේ පිණි කඳුලේ Thank you.
Mage pini kandule.